හරි. පුතේ අහගන්න. දැන් අපි කතා කරන්න යන්නේ මේ 10 වසරේ පළවෙනි පාඩමට අදාළව මොකද පළවෙනි පාඩම? 10 වසරේ පළවෙනි විද්‍යා පාඩම තමයි ජීවයේ රසායනික පදනම. එතකොට දැන් ජීවයේ රසායනික පදනම කිව්වම අපි කතා කරන්නේ ජීවියෙක්ගේ ශරීරයේ හැදිලා තියෙන රසායනික ද්‍රව්‍ය ගැන. හරිද? එතකොට ඔයා ඉස්සෙල්ලම මාතෘකාවක් දාලා ලියා ගන්න ඕන දේ තමයි ජීවයේ රසායනික පදනම යටතේ ජීවියෙක්ගේ ශරීරය හැදිලා තියෙනවා සාමාන්‍ය මූලද්‍රව්‍ය 25කින් විතර. දැන් ස්වභාවයේ පවතින මූලද්‍රව්‍ය අපි අණු දෙකක් විතර ගැන කතා කරනවා. හරිද? ඊට වඩා මූලද්‍රව්‍ය හොයාගෙන තියෙනවා. ස්වභාවයේ පවතින මූලද්‍රව්‍ය අණු දෙකක් විතර අපි කතා කරනවා. ඒ අණු දෙකෙන් 25ක් විතර ශරීරයක තියෙනවා. හරිද? ඒ 25නොත් හරිද? වැඩිපුරම තියෙන ඔක්සිජන්. ඔක්සිජන් තියෙනවා 65%. ඊළඟට තියෙනවා වැඩිපුරම කාබන්. කාබන් තියෙනවා 18ක්. ඊළඟට වැඩිපුරම තියෙන දේ තමයි හයිඩ්‍රජන්. හයිඩ්‍රජන් තියෙනවා 10%ක්. ඊළඟට වැඩිපුරම තියෙන්නේ නයිට්‍රජන්. නයිට්‍රජන් තියෙනවා 3ක්. හරිද? එතකොට පුතේ දැන් මෙන්න මේ ටික ඔයා පිළිවෙලට ලියාගෙන ඊළඟට දැන් අපි කතා කරන්නේ මූලද්‍රව්‍ය හතරක් ගැන. 25ක් ඇඟක තියෙනවා කිව්වා. වැඩිපුරම තියෙන්නේ ඔක්සිජන්, ඊළඟට කාබන්, ඊළඟට හයිඩ්‍රජන්, ඊළඟට නයිට්‍රජන්. එහෙනම් මූලද්‍රව්‍ය හතරක් ගැන කතා කරා. ඒ හතරට අමතරව තව 21ක් තියෙනවා. ඒ ඉතිරි ඔක්කොම එකතු වෙලා හදන්නේ 100ට කීයක්ද? 4ක්. ඒ ඔක්කොම එකතු වෙලා තමයි ඉතිරි 104 හදන්නේ. එහෙනම් හරිද? එහෙනම් මේ ඔක්කොම තමයි අපේ ශරීරයක අඩංගු වන මූලද්‍රව්‍ය 25. ඊට පස්සේ දැන් මේ මූලද්‍රව්‍ය එකතු වෙලා හදනවා සංයෝග. මොනවද හදන්නේ? මූලද්‍රව්‍ය එකතු වෙලා හදනවා සංයෝග. මේ සංයෝග අපිට වර්ග දෙකකට බෙදන්න පුළුවන්. හරිද? මූලද්‍රව්‍ය සංයෝගය කියන්නේ දෙකක්. හරිද? මූලද්‍රව්‍ය එකතු වෙලා තමයි සංයෝගය හැදෙන්නේ. දැන් මූලද්‍රව්‍යයක් විදිහට හයිඩ්‍රජන් ගත්තොත් එහෙම හයිඩ්‍රජන්ගේ හැසිරීම දහනශීලී වායුවක්. හරිද? පුපුරන්න පුළුවන් හයිඩ්‍රජන් තියෙන තැනකට ගිනි පෙළක් තිබොත් එහෙම. ගොඩක් තියෙන තැනකට. එතකොට ඔක්සිජන් කියන්නේ අපි සාමාන්‍යයෙන් ශ්වසනය කරන වායුව. මේ දෙන එකතු වෙලා හැදෙනවා ජලය. ජලය කියන්නේ සංයෝගයක්. හයිඩ්‍රජන් ඔක්සිජන් එකතු වෙලා හැදෙන H2O කියන්නේ ජලය. ජලය සංයෝගයක්. ඒතරවා තේරුම් ගන්න මූලද්‍රව්‍ය වල හැසිරීමයි මූලද්‍රව්‍ය එකතු වෙලා හැදෙන සංයෝග වල හැසිරීමයි සම්පූර්ණයෙන්ම වෙනස් වෙන්න පුළුවන්. තේරුණාද? ඉතින් එහෙනම් දැන් මෙහෙම අපේ ඇඟේ ඇතුලේ හයිඩ්‍රජන් තියෙනවා පුපුරනවා එහෙම හිතන්න බෑනේ. එහෙනම් ඔයාලට තේරෙන්න ඕනේ මේගොල්ලෝ මේ විදිහට අපි වෙන වෙනම නම් කරලා කතා කරාට මේගොල්ලෝ ඉන්නේ එයාට ගැළපෙන සංයෝග හදාගෙන. ශරීරයේ පවතින ගැළපෙන සංයෝග හදාගෙන තමයි තියෙන්නේ. මේ සංයෝග අපිට ගන්න පුළුවන් වර්ග දෙකක් විදිහට. එකක් තමයි කාබනික සංයෝග. අනිත් එක තමයි අකාබනික සංයෝග. දැන් කාබනික සංයෝග කිව්වම කාබනික සංයෝග වල කාබන් තියෙනවා. හරිද? ඒ කියන්නේ ඒ සංයෝග වල කාබන් අඩංගුයි. හරිද? එතකොට අකාබනික සංයෝග කිව්වම කාබන් අඩංගු නැහැ. අකාබනික සංයෝග වල කාබන් අඩංගු නැහැ. එතකොට මේ අකාබනික සංයෝග වල කාබන් අඩංගු නැහැ කිව්වට ඒ අකාබනික අයගෙත් ඉන්නවා කාබන් අඩංගු කිහිප දෙනෙක්. කාබනේට් හරිද? කාබනේට් හරි CO3 2- කියලා අපි කියනවා. හරිද? බයිකාබනේට් HCO3- කියලා අපි කියනවා. ඊළඟට කාබන් ඩයොක්සයිඩ් කාබන් මොනොක්සයිඩ්. තේරුණාද? මොකද නමත් එක්ක සංකේත කිව්වට තේරෙන්න ඕන හින්දා. එතකොට තේරුම් ගන්න මේගොල්ලෝගේ මේ කාබන් ඉන්නවා. ඒ කියන්නේ කාබන් හිටියට මේගොල්ලෝ අයිති වෙන්නේ කාබන් අඩංගු නොවන අකාබනික ගොඩට. තේරුණාද? එතකොට කාබනේටයි කාබන් ඔක්සයිඩයි මේ දෙන්න ඔන්න ඔය ගොඩට තමයි වැටුනේ. මීට අමතරව අපේ ශරීරයේ තියෙන අකාබනික හරිද? අකාබනික අය ජලය, ලවණ, වායු වර්ග ඔක්සිජන් O2. එතකොට ඒගොල්ලෝගේ කාබන් නැහැනේ. ජලයේ H2O කාබන් නැහැනේ. එහෙනම් අපේ ඇඟේ ජලය තියෙනවා කියලා අපි හොඳටම දන්නවනේ. එතකොට කාබන් අඩංගු නොවන කට්ටියට ඒගොල්ලෝ උදාහරණ වලට ගන්න පුළුවන්. කාබන් අඩංගු අයට ප්‍රධාන 4 දෙනෙක් ඉන්නවා. කාබන් අඩංගු අයට ප්‍රධාන 4 දෙනෙක් ඉන්නවා. හරිද? මේ කන බොන දේවල් වලට මතක් වෙයි. කාබෝහයිඩ්‍රේට්, ප්‍රෝටීන්, ලිපිඩ්. මේවා නම් මීට කලින් අහලා නැතුවද නියුක්ලික් අම්ල, නියුක්ලික් ඇසිඩ්ස් කියලා කියනවා. නියුක්ලික් අම්ල. මේ 4 දෙනා තමයි ජීවී ශරීරයක් හැදෙන ප්‍රධාන ජෛව අණු 4. මීට අමතරව කාබන් අඩංගු විටමින් තියෙනවා. හරිද? මීට අමතරව කාබන් අඩංගු විටමින් තියෙනවා. ඉතින් ඔන්න කෙටියෙන් මතක් කරා ඔයාගේ 10 වසරේ
පළවෙනි පාඩමේ පළවෙනි පිටුව බලන්න තේරුණාද කියලා මොන හරි ප්‍රශ්නයක් තිබ්බොත් අහන්න.